වෙනවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් අපිස්සුවක් පුරවන හිඩැස් කා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සම වීමට කළ මැස්මක්. අචු රැවුල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නැදි වැස් නැවි දෙන්න රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මල්. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තමත් මැකාට භක්තිය. කොල්ලමයි අරන් එන මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි. වලංගුයි වන්දිය මං උඩුගම් බලා පීනුව කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උඩුරංගිය. ලූලා වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං උගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුණේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහක..